11 වසර වෙනකොටත් මං පන්තියේ 32 වෙනියා. ඒ ලෙවල් පළවෙනි අවුරුද්දේ මං පන්තියේ 28 වෙනියා. ඒ වෙලාවේ පන්තියේ 32යි හිටියේ. හරිද? මගේ අන්තිම ටර්ම් ටෙස්ට් එකටත්, අන්තිම නෙමෙයි, අන්තිමට කලින් ටර්ම් ටෙස්ට් එකටත් කම්බයින් මැත්ස් වලට ලකුණු තිබ්බේ 22යි. පළවෙනි එකට තිබ්බේ ලකුණු 4යි ටර්ම් ටෙස්ට් එකට. එතකොට මෙතන ඒ කියන්නේ මට සාමාන්‍යයෙන් අන්තිම මාස 6 ඇරුණාම ඊට කලින් මං ඉස්කෝලේ ගොඩාක් බාහිර දේවල් කරපු හින්දා මට සෑහෙන්න ඒ කියන්නේ කරගන්න බැරි වුණා. ඒ කියන්නේ ගොඩාක් දේවල් ඒ කියන්නේ අධ්‍යාපනික වැඩක් කරගන්න බැරි වුණා. අන්තිම මාස 6 විතර තමයි ගේමක් ගහන්න තීරණය කරලා මං ගේමක් ගහන්න ඕනේ කියලා තීරණය කරලා ගේමක් ගැහුවේ. ඒක කිසිම පරණ දේවල් මත රඳා පවතින දෙයක් නෙමෙයි. පරණ දේවල් මත රඳා පවතින දෙයක් නෙමෙයි. හරියට කල්පනා කරලා ගහන්න ඕනේ ගේමක් එච්චරයි. මං විභාගයට යනකොටත් කම්බයින් මැත්ස් වල පාඩම් ගාණක් දන්නේ නෑ. විභාගයට යනකොටත් කම්බයින් මැත්ස් වල පාඩම් ගාණක් මං දන්නේ නෑ. ඒ වුණාට මොලේ කල්පනා කරලා ගිහින් ලියන්න.